නාරායනා කේසවං ගෝවින්ද දමෝදරං කේසවං කෘෂ්ණාපති කරුණාපති ලක්ෂ්මීපති පාහි මාන්නේ රාමා පුරිසෝත්තමං නාරාහරි නාරායනා කේසවං ගෝවින්ද දමෝදරං කේසවං කෘෂ්ණාපති කරුණාපති ලක්ෂ්මීපති පාහි මාං අස්මින් විහාර ගරපබ්බත රුක්ඛගාමේ සබ්බේ දීවන දේසු චක්කවාලේ දේවා සුරා කරුණ රක්කත නාගයක්ඛා රක්ඛන්තුම හදනබා බලේන නිච්ඡං අවසරායි බෝ වේවා බෝ වේවා බෝ වේවා පස්වහන් බුදුවන ගම්භාර මහ විෂ්ණු දිව්‍ය රාජෝත්තමයාණන් වහන්සේ ප්‍රධාන කොට ඇත්තා වූ සද්දසුන්යන් දුර දිව්‍ය දේවතාවුන් වහන්සේ බහිරව දේවතාවුන් වහන්සේ ස්වාමී ප්‍රදේශයේ භාරව සුරකින මින්නේරි හත් රජ්ජුරු බණ්ඩාර දේවතාවුන් වහන්සේ ප්‍රධාන කොට ඇත්තා වූ සම්‍යක් දෘෂ්ටික දේව මණ්ඩලයට කන්නලව් කර සිටිමින් කියාපා සිටින්නේ මේ ඇතිව තිබෙනා වර්ෂාපතන තත්ත්වයේ හේතුවෙන් හබරණ වැව කේන්ද්‍ර කරගෙන ජීවත් වන්නා වූ ජනතාව ආරක්ෂා කර දෙමින් සහ මේ වැව ආරක්ෂා කර දෙමින් සහ ඇතිව තිබෙන මේ ගම් වතුර උවදුර දුරු කරමින් මේ මිනිසුන්ගේ ජීවිතය ආරක්ෂා කර ගැනීමටත් දේපළ ආරක්ෂා කර ගැනීමටත් විශේෂයෙන් මේ වැව ආරක්ෂා කර ගැනීමටත් මේ ඇතිව තිබෙන ගම් වතුර උවදුර පහව කර දෙමින් ඔබ වහන්සේලාගේ පීඨයෙන් ඔබ වහන්සේලාගේ ආරක්ෂාවෙන් මේ ගම් දනව් ආරක්ෂා කර දෙමින් ගම් වැසියන් ආරක්ෂා කර කිසිම කරදරයක් ආපදාවක් අතුරු අන්තරාවක් සිද්ධ නොවීමේ ඇතිව තිබෙන්නා වූ තත්ත්වය දුරු කරලා පාව යාමට ඔබ වහන්සේලාගේ පීඨාශීර්වාදය උතුම් දෙතිස් බල බෝහාමුදුරුවන් වහන්සේගේ පීඨානුභාවයෙන් මහ විෂ්ණු දිව්‍ය රාජෝත්තමයාණන් වහන්සේගේ පීඨාශීර්වාදයෙන් මේ ගම් දනව් ආරක්ෂා කරන ගම්භාර දෙවියන්ගේ ආශිර්වාදයෙන් මහ විෂ්ණු දිව්‍ය රාජෝත්තමයාණන් වහන්සේගේ ආශිර්වාදයෙන් මින්නේරි හත් රජ්ජුරු බණ්ඩාර දේවතාවුන් වහන්සේගේ ආශිර්වාදයෙන් බහිරව දේවතාවුන් වහන්සේගේ ආශිර්වාදයෙන්ද මේ ඇතිව තිබෙන අවදානම් තත්ත්වය පහව යාමට ඔබ වහන්සේලාගේ දේව කරුණාව දේව දයාවෙන් මෛත්‍රියෙන් මේ ඇතිව තිබෙන්නා තත්ත්වය දුරු කරලා මේ ගම් දනව් සහ මේ වැවත් මේ මිනිසුන්ව ආරක්ෂා කර දෙන්න අවසර ආයුබෝ වේවා. ඒ වෙනුවෙන් ඔබ වහන්සේලා විශේෂ විහාර දේවාල වාර්ෂික මංගල අවස්ථාවේදී මේ සෑම දෙනා එක් ඔබ වහන්සේලා විශේෂ සියලු දෙවි දේවතාවුන් වහන්සේලා සිහිපත් කරගෙන පුද පූජා පවත්වමින් මේ බාරහාර ඔප්පු කරන බවට කියාපා සිටින්නා කන්නලව්ව අසාවදාරා බලාවදාරා මේ උවදුරෙන් මේ ගම් දනව් සහ මේ වැවත් මේ සෑම දෙනාමත් ආරක්ෂා කර දෙන්න අවසර ආවිබෝ වේවා ආවිබෝ වේවා ආවිබෝ වේවා ආවිම බොහෝ වේවා.